अरे यार मतलब कथागर नहीं रिक्रूटमेंट किया कहते हैं कहने आर सैनी ना मैं इतना कथागर ने दी थी ये थी लर्निंग आउटकम्स का तो पाली ने दी मैं डिफाइन रिक्रूटमेंट टा से सिग्निफिकेंट ऑफ रिक्रूटमेंट रिक्रूटमेंट प्रोसेस रिक्रूटमेंट क्रियावली टा से इंटरनल रिक्रूटमेंट पॉलिसी एंड एक्सटर्नल रिक्रूटमेंट पॉलिसी मेथड्स ऑफ रिक्रूटमेंट ये वाली तो मैं ये कथागर ने अरे गत्तो देगा पीने को तो दिया मेरे को देगा पीने मुड़ी कथागर ने जो डिजाइन किया है तो वैसे जो बेनिफिट्स तो वैसे अभी अंतिम में बताया अगर वो कहता हूँ ह्यूमन रिसोर्स प्लानिंग की वैसे देखना भी नहीं रिक्रूटमेंट के लिए आकर्षण ह्यूमन रिसोर्स प्लानिंग का पास नहीं अभी रिक्रूटमेंट वाले इधर सिलेक्शन हायरिंग इंडक्शन ये भी डाल तो इतने भी बैलू थे इसमें डेफिनेशन के दे रहा हूँ रिक्रूटमेंट इज सेट ऑफ एक्टिविटीज दैट सीक्स एंड अट्रैक्ट जॉब एप्लीकेंट्स विद द नेसेसरी नॉलेज स्किल्स एबिलिटीज एंड मोटिवेशंस ऑफ शॉर्टेज आइडेंटिफाइड इन एचआरपी यानी देख अभी मानो सब पसार सुन कर रहे ये अभी अपना शॉर्टेज का कम करना वाले के लिए मान अगर मानो सब पता वाश था आया के अब देख क्या हिंगे हो अन्य मानो हिंगे सही मानो सब तो हिंगे अभी बोलो गए ना मेरे रिक्रूटमेंट डे आधार दिया टिक करन ये का हम लोग का टाइम पास से हर ये टाइम के लिए आवश्यक नॉलेज जगह तीन स्किल्स तीन सह एबिलिटी तीन मैं काटिए होया करने के सह अट्रैक्ट करा करने का आकर्षणीय करने का किया गया ना मैं रिक्रूटमेंट के लिए यार नहीं सॉरी और रिक्रूटमेंट के लिए यार ना मैं डिवीजन लिया ना इधर से इंटर पास आ गया थी ना रिक्रूटमेंट इज द प्रोसेस ऑफ जनरेटिंग पूल ऑफ क्वालिफाइड एप्लीकेंट्स क्वालिफाइड एप्लीकेंट्स फॉर ऑर्गेनाइजेशनल जॉब्स अरे हम पहले कह रहे हो अभी गत तो देन एक्सटर्नल सप्लाई आएगा अरे मानव संपत्ति एक्सटर्नल सप्लाई आएगा मान क्यों ह्यूमन रिसोर्स ट्रेनिंग ए पार्ट में तभी खतागरा में संबंधित एक्सटर्नल सप्लाई ऑफ ह्यूमन रिसोर्स मतलब क्या टेक देवी दिया किन्नो क्यों अरे देवी दी तमाई पाले नहीं तमाई जो सीख अस्पाई वालंटर जॉब बेगा क्या है ये गले जॉब दस काटती है यानी जॉब बेगा क्या है गोला एक्सटर्नल सप्लाई दवा भी कहता है मतलब इंटरनल ये नहीं ये हमें एक्सटर्नल सप्लाई ऑफ ह्यूमन रिसोर्स कैटेगरी रखी नो जॉब सीकर्स ला जॉब दस काटती सा मैं अनित तो ऑर्गेनाइजेशन वाले एम्प्लॉइज ला अरे टाइम एम्प्लॉइज वह वर्किंग फॉर अदर ऑर्गेनाइजेशन जैसे मैं ईओ के लिए ना ये के लिए ना हमारे पार्टी है मैं मैंने ऑर्गेनाइजेशन में बैठा करना पार्टी है एम्प्लॉइज हुआ वर्किंग फॉर अदर ऑर्गेनाइजेशन देखो ये कैटेगरी देखिए काटी नो यू मैं एक्सटर्नल सप्लाई के ना कता करना पड़ा जो नहीं थी काटी साथ देने जो बिल ना काटी है गोल्ड लोन को नमूत तभी तो आकर्षणीय करना भी पूरा हो ये करने तेरे दिन लोगों के लिए कि गाने बेनिफिशियल टा वाडा बेनिफिट दिला फिर गोल्ड लोन को निकले आप ये करे क्रैक करने का पूरा हो काटी है अन्ना ये दे गोल्ड लोन को अरे ये दे गोल्ड लोन को हंगनो गाने का फाइल अरे हंगनो गाने को ने काटी है हंगनो आगे नहीं हंगनो गाने का दिगरा नहीं हो रही पास से ये गोल्ड लोन अट्रैक्ट करेगा भी आकर्षणीय करेगा भी अरे यानी बोटा कमारू ही का तेरा नहीं इतने एक्सपेक्ट ही लाने ना भाई रीम मैं काटती हूँ हमारे घर में ने तब से आकर्षण के लिए एक्सपेक्ट करा घर में ने एक्सपेक्ट करके न पता भी करा नहीं ये हादर हो ग्रुप पे का टीम में का हादर हो अरे एक काटती हूँ दाल फूल लेकर कभी ये लगे अरे फूल केला यानी ग्रुप पे कटवा था मैं समूह में जाऊंगा ना मैं फूल के लिए ये मेरा फूल लेगा खा दरो ये एक्टर करेगा ना काटती है जा और नहीं कटा मैं प्रोसेस से कटा पी ना बाकी ला रिक्रूटमेंट के लिए सारा मैं रिक्रूटमेंट के लिए यार ना मैंने मैं फूल लेगा टा पी ना मैं सूटेबली क्वालिफाइड पूल ऑफ सूटेबली क्वालिफाइड जॉब एप्लीकेंट्स के लिए मैंने मैं भी हवा आगर ने मैं फूल लेकर किया अरे मैंने यानी पूल लगा के नहीं ग्रुप पे अरे मैंने कहा था पता अंदर में रिक्रूटमेंट की नहीं अरे धीरे धीरे अपना के लिए जरा मैं तो
ක්ටන සප්ලයි එකගත්තොත් දෙවිදියක් ඉන්නවා ජොබ් නැති කට්ටිය සහ දැන්ම ජොබ්බින්න ජොබ් කරන කට්ටිය. නමුත් ඒ ඒගොල්ලන්ව හඳුනාගෙන හැක් ක්‍රැක් කරගෙන මේ අපි ගෲප් එකක් හදාගන්නවා මේ අපි ඕගනයිසේෂන් එකේ වේකන්සි වලට ගන්න පුළුවන් කට්ටිය කියලා ගෲප් එකක් හදාගන්න. ඒ ගෲප් එකට අපි කියනවා පෝල්ඩ් ඔෆ් සූටබලි ක්වලිෆයිඩ් ජොබ් ඇප්ලිකන්ට්ස් කියලා. ගෙනවයි ඉවිනිටින් recruitment in the process of generating the pool of qualified applicants for organizational job. එන්න මේ group එක හදාගන්න එක තමයි මේ මොකක්ද recruitment කියලා කියන්නේ කියලා කියනවා. ආකර්ෂණය කියන්නේ කියලා කියනවා. ඊපස්සේ ඉන්නවා recruitment in the process of finding qualified people and encourage them to apply for work with the firm කියන්නේ. ඒ recruitment එක මේ හඳුනා ගන්න එක කියලා කියනවා ක්වොලිෆයිඩ් පීපල් ලවසා ඒගොල්ලන් අපේ තියෙන ජොබ්ස් වලට මේ ඇප්ලයි කරන්න පොළඹ වන එක එන්කරේජ් කරන එක කියලා කියනවා මේ රෙක්‍රූට්මන්ට් කියලා කියන්නේ. ඒකත් මේ එක ඩෙෆිනිෂන් එකක් දීලා තිනවා. ඊට පස්සේ දිනවා පස්සේ පස්සේ ඩෙෆිනිෂන් එක දීලා තිනවා රෙක්‍රූට්මන්ට් ඉස් ද ප්‍රොසෙස් ඔෆ් ෆයින්ඩින් ඇන්ඩ් ඇට්‍රැක්ටින් සූටබල් ක්වොලිෆයිඩ් පීපල් ටු ඇප්ලයි ෆෝර් එම්ප්ලොයිමන්ට්. කියන්නේ මේ කියලා තියෙන කතාවම තමයි මේ කට්ටියව හඳුනාගෙන ඇට්‍රැක් කරලා ඒ ගෲප් එකක් අපි හදාගන්න. හරි ඒ ගෲප් එකට අපි කියනවා සූටබලි ක්වොලිෆයිඩ් ජොබ් ඇප්ලිකන්ට්ස් පූල් ඔෆ් සූටබලි ක්වොලිෆයිඩ් ජොබ් ඇප්ලිකන්ට්ස්. හරි ඒක තේරෙනවද? බැරි තපස්සේ according to definition recruitment function deals with two major activities. මෙන්න මේ definition එක අනුව මෙන්න මේ recruitment process එකේ major function දෙකක් කරනවා. කියන්නේ ප්‍රධාන කාර්යයන් දෙකක් සිදු වෙනවා මේ recruitment එක යටතේ. ඩිෆිනිෂන් එක තමයි කියන්නේ එකක් ෆයින්ඩින් කාවද කියන්නේ කාවද අපි හොයාගන්න සූටබලි ක්වොලිෆයිඩ් ඉන්ඩිවිජුවල් ෆ්‍රොම් ද ජොබ් මාකට්. ජොබ් මාකට් එකේ මේ සූටබලි ක්වොලිෆයිඩ් කට්ටිය හඳුනා ගන්න එක හරි ෆයින්ඩින්. ඊට පස්සේ ඒ කට්ටිය ඇට්‍රැක් කරන එක තමයි දෙවෙනි කේ. සෙට් පැකින් දෙම් ටු ජොබ් ඒජන්සි ඔෆ් ද ඕගනයිසේෂන් ඇස් ජොබ් ඇප්ලිකන්ට්ස්. ඔය විතර කියලා තියෙන්නේ. ඊට පස්සේ ජෙනරල් පර්පස් ඔෆ් රෙක්‍රූට්මන්ට්. රෙක්‍රූට්මන්ට් කියන එකේ ප්‍රධාන පර්පස් එක කතා කරොත් provide the organization with the pool of potentially suitably qualified job candidates. අර කතාවම තමයි. මෙන්න මේ suitably qualified job applicants ලාගේ group එක නැත්නම් pool එක මේ create කරන එක තමයි මේකේ මේ ප්‍රධාන පරමාර්ථය. pool of potentially suitably qualified job candidates ඒක organization එකට අපේ එක තමයි මේකේ ප්‍රධාන පරමාර්ථය. තේරෙනවද ඉතින්? වාසිය ඉම්පෝටන්ස් ටිකක් දීලා දිනවා රෙක්‍රූට්මන්ට් එකේ. require pool of suitably qualified jobs එක කියන්නේ suitably qualified කට්ටිය හොයාගන්න සාර්ථක කරගන්න මේක මාර වැදගත් කියලා කියනවා. يعني not over qualified that suitably qualified කියලා කියන්නේ කවුද කියලා ඒක. එයාලා over qualified නෑ, ඒ වගේම under qualified උත් නෑ. හරියටම තියෙන jobs වලට ගැලපෙන කට්ටිය තමයි suitably qualified කියලා කියන්නේ. ඉතින් අපි ගත්තොත් ඔබ ක්වොලිෆයිඩ් කට්ටිය ගැලවෙන්නේ නැත්තේ ඇයි කියලා ප්‍රශ්නයක් ආවොත් කාට හරි හිතන්නකෝ. මේ ඒ ලෙවල් 3 පාසස් ඉල්ලන ජොබ් එකකට අපි ගන්නවා මේ බේසික් ඩිග්‍රී එකක් තියෙන එක්කෙනෙක්. එතකොට මේ බේසික් ඩිග්‍රී එක තියෙන එක්කෙනා වැඩි වැඩි කාලයක් මේ ජොබ් එකේ පැන්දෙන්න තියෙන සම්භාවිතාවය අඩුයි. මොකද එයාගේ ක්වොලිෆිකේෂන් වැඩි, එයා මේ වැඩි යමක් ආයතනින් ඉල්ලනවා. එතකොට එහෙම කට්ටිය රැඳෙන්න තියෙන අවස්ථාව වැඩි. ඒක තමයි not over qualified කියන්නේ ඕව ක්වොලිෆයිඩ් කට්ටිය ගැලපෙන්නේ. පස්සේ අන්ඩර් ක්වොලිෆයිඩ් කට්ටිය කොහොමද ගැලපෙන්නේ නැන්නේ ඉතින්? දැන් බේසික් පීක් ටිකක් ඉල්ලන ජොබ් එකකට මේ මොකද්ද? ඔලෙවල් විතරක් ඉන්න එකෙක් හරගෙන හරියන්නේ නැහැ. ඒ කියන්නේ සූටබල් කියන්නේ තියෙන ක්වොලිෆිකේෂන් වලට ක්වොලිෆයිඩ් වෙන්න. හරියටම ගැච් වෙනවා. ඒක සූටබල් ක්වොලිෆයිඩ් කට්ටිය කියලා කියන්නේ. ඊට පස්සේ මෙන්න මේ කොස්ට් එක අඩුවෙන් මේ පූල් එක හදන්න මේක යොදා ගන්න පුළුවන් කියලා තියෙනවා. පස්සේ ආෆ්ටර් කවුන්ට් ටයිම් ටු රිඩියුස් ලයික් ඉන් දැට් ඇපියන්ස් ඉන්සයිඩ්. කියන්නේ මේක රික්‍රූට්මන්ට් ප්‍රොසෙස් හරියට කරාම මේක ෂෝට් ටර්ම් එකෙන් ආයතනෙ දාලා යන්නේ නැහැ කියනවා මේ තරල මේක දිගට. හරි. පස්සේ රික්‍රූට්මන්ට් ඇන්ඩ් රිලේටඩ් HR ෆන්ක්ෂන්ස්. හරි දැන් මේක ගත්තොත් මේක දි කියන්නේ මේ වගේ දැන් අපි කතා කරන්නේ මේ ජොබ් ඇනලිසිස්, හියුමන් රිසෝස් ප්ලෑනින්, සිලෙක්ෂන් ඊළඟට දිනන රිවෝඩ් මැනේජ්මන්ට් ඉස්සරහට. ඒ හැම ෆන්ක්ෂන් එකක්ම මෙන්න මේ රෙක්‍රූට්මන්ට් කියන එකත් එක්ක මේ බැඳිලා තියෙනවා. يعني එකකට එකක් මේ හැම ෆන්ක්ෂන් එකකින්ම රෙක්‍රූට්මන්ට් කියන එකට වැදගත්කමක් හම්බ වෙනවා.
ඒක බලන්න තමයි දෙයියන්. හරි දැන් ජොබ් ඇනලිසිස් එකකින් වෙන්නේ අපිට පියවන JD එක JS එක හදන්න කියලා අද උන්න ගන්න JD එක JS එක මොකද්ද කියලා JD ඒ තියෙන්නේ ජොබ් එක පිළිබඳ විස්තර. සා JS එකේ තියෙන්නේ ජොබ් එක ඉටු කරන්න අදාළ පුද්ගලයාට තියෙන ඕන ගති වෙනවා නේද කැරසරිස්ටික් තියෙන්නේ. يعني ඒ දේවල් තියෙන JS එකේ අන්න මේ රෙක්රූට්මන්ට් ප්‍රොසෙස් එක කරන්න මෙන්න මේ JD එක JS එක මාන විදියට උපකාර වෙනවා කියලා කියනවා. දැන් රෙක්රූට්මන්ට් කියලා කියන්නේ මේ තියෙන වේකන්සි ටික ෆිල් කරගන්න පිටින් කට්ටිය අපේ ජොබ් ඒ වේකන්සි වලට ආකර්ෂණය කරගන්න එක. يعني ආකර්ෂණය කරලා ඒගොල්ලන් ගෲප් එකක් හදනවා රික්‍රූට්මන්ට් කියලා කියන්නේ සරල පූල් එකක් හදනවා සරල රික්‍රූට්මන්ට් එකක් වෙන්නේ. අන්න ඒක සිද්ධ කරන්න නම් ඉතින් අපි ජොබ් ගැන සහය ජොබ් එක සිදු කරන්න ඕන ක්වොලිෆිකේෂන් ටික දැනගන්න එක. ඒක ඒකට උදව් කරන්නේ මේ JD එකයි JC. එන්න මොකද ජොබ් බැලන්ස් ෆන්ක්ෂන් එක. بس HRP ගැන ගත්තොත් හියුමන් රිසෝස් ප්ලෑනින් අපි කලින් කරපු එක. ඒකේදී අපිට හොයාගන්න පුළුවන් වෙනවා මේ මොන වගේ ටයිප් එකේ එම්ප්ලොයිස් අද ඕනේ. ඒ වගේම කොච්චරක් එම්ප්ලොයිස් අපි රෙක්‍රූට් කරන්න ඕනේද කියලා අපිට අවශ්‍ය වෙනවාද කියලා අපිට මෙන්න මේ HRP එකේ අපිට හොයාගන්න පුළුවන්. ඒ ඔස්සේ රෙක්‍රූට්මන්ට් ප්‍රොසෙස් එක අපිට සිම් කරන්න පුළුවන්. හරි දැන් HRP එක සිදු කරන්නේ නැතුව අපිට රෙක්‍රූට්මන්ට් කල්ට කමාර. අපි දන්නේ නැහැ කී දෙනෙක් කොහොමද කියලා අතරම දර. එනිසා ඒකට වැදගත්කමක් තියෙනවා. රිවෝඩ් මැනේජ්මන්ට් ගත්තොත් රිවෝඩ් මැනේජ්මන්ට් කියන්නේ කියන්නේ සාමාන්‍ය සැලරිස් වේජස් ඉන්සෙන්ටිව් හා අදර් බෙනිෆිට් එනවා. බෝනස් වගේ දේවල් තමයි මේකෙදි කතා කරන්නේ. මේ ෆන්ක්ෂන් එකේදී මේ දේවලුත් මාර විදියට වැදගත් වෙනවා රික්‍රූට් කරනකොට. හරි ඊට පස්සේ ඒ දේවලුත් මාර විදියට වැදගත් වෙනවා. ඒ තමයි මේකෙදි කියන්නේ. ඊට පස්සේ සිලෙක්ෂන් ඊට පස්සේ රික්‍රූට්මන්ට් වලින් පස්සේ කරන්න තියෙන සිලෙක්ෂන් වල. හරිද? ඊට පස්සේ රික්‍රූට්මන්ට් වලින් පස්සේ ගන්න සිලෙක්ෂන් එක අපි රික්‍රූට්මන්ට් එක හරියට කරගෙන පස්සේ සිලෙක්ෂන් කරන ලේසි. අපි ගෲප් එකක් හදා ගන්නවා. දැන් ක්වොලිෆයිඩ් කට්ටිය දාලා ඊට පස්සේ ඒක ක්වොලිෆයිඩ් කට්ටියකින් අපි ස්කෝර ගන්නවා. ඉතින් මේ දෙක ටිකට එකක් බැඳිලා තියෙනවා තමයි මේ පොයින්ට් එකේ කියන්නේ. හරි ඔය ටික තමයි ඉතින් කතා කරන්න තිබ්බේ උඩින් උඩ ටික මේ ටික වට වේලාව සහ තීරණා කියලා හිතන රෙකමෙන්ඩ් කියන්නේ මොකද්ද ඒකෙ වෙන්නේ මොකද්ද සහ ඒක වැදගත්කම මේ හැම ෆන්ක්ෂන් එකක් මේකට මේ ලින්ක් කරලා තියෙන කොහොමද කියලා හිතනවා කියලා හිතනවා. දැන් අපි යන්නේ රික්‍රූට්මන්ට් ප්‍රොසෙස් එක ගැන බලන්න. يعني රික්‍රූට්මන්ට් ආකර්ෂණ ක්‍රියාවලිය ගැන කතා කරන්න තමයි දැන් අපි යන්නේ. හරිද? ඒකෙදි වෙන්නේ මේ අසල ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් ඉදිරියට එන්නේ මොකක්ද? අර අපි දුව يعني මේ ක්වොලිෆයිඩ් කියන අපේ ආයතනයට කට්ටිය ආකර්ෂණය කරගන්න එක තමයි මේ මේ ප්‍රතිඵලයක් ඉදිරියට වෙන්නේ. දැන් මේක සිද්ධ කරන්න තමයි දැන් මේ අපි යන්නේ මේ ස්ටෙප් ටික අරන්. හරි මේ ස්ටෙප් ටික හරියට ගන්න කියන්නේ අපිට හරියට අපේ ඉන්න ජොබ් වේකන්සි වලට අපිට ජොබ් මාකට් එකෙන් හෝ අපේ ඉන්න කට්ටිය හරි ආකර්ෂණය කරන්න පුළුවන් වෙනවා සාර්ථකව. ඉතින් මේ හැම ස්ටෙප් එකක් ගැන අපි ඉස්සරහට මේ ස්ලයිඩ් වල බලනවා. එතනින් ඉහළ තියෙන මේ ප්‍රොසෙස් එකේ තියෙන ස්ටෙප් ටික ගැන තමයි. හරි. දැන් අපි බලමු මුලින්ම පළවෙනි ස්ටෙප් එක identify job vacancies. හරි මුලින්ම අපි job vacancies හඳුනගනිමු. හරි ඒ කියන්නේ කොච්චර අපිට vacancy තියෙනවද කී දෙනෙක් අපි බඳව ගන්න ඕනේ මොන වගේ job vacancies ඇති වෙලා තියෙන කියලා අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ. ඒක තමයි මේ ස්ටෙප් එකේ කරන්නේ. දැන් ඒකට අපිට යොදා ගන්න පුළුවන් අර අපි කලින් කරපු human resource planning ඒ process එක. මොකද ඒකෙදි අපි human resource planning ඒ video එකේ වලු කෙනෙක් දන්නවා. ඒකෙදි අපි හොයාගන්නේ කොච්චරක් අපිට හොයාගන්නවා කොච්චරක් සේවක අපිට අවශ්‍ය වෙනවද අනාගතේ. හරි දැන් කොච්චරක් සේවක ඒ මොන වගේ සේවකියෝ උත්තර ප්‍රමාණයක් අපිට අවශ්‍ය වෙනවද කියලා තමයි ඒකෙදි බලන්නේ. තමයි කියන්නේ it is possible to know the number of vacancies and type of vacancies කී දෙනෙක් මොන type එකේ vacancy වල ඕනද කියන අපි හොයා ගන්න ඕනේ මේ step එක යටදී. මොකද නැත්තම් අපි recruit කරන්න ඕනේ කී දෙනෙක් අවු කියන්නේ එහෙම idea එකක් තියෙන හැබැයි කී දෙනෙක් ඕනේද කියලා ලෝකරන with the regard of certain job to human resource planning. Thank you. Human resource planning මේක උදා ගන්න පුළුවන්. ඒ වගේම staffing table can use staffing table අපි එකත් human resource planning එකට කතා කරා. ඒකත් අපිට උදා ගන්න පුළුවන්. මේ method එකක් විතරක් ඕනේ කියලා හොයාගන්න. ඊට පස්සේ HR request form
ස්පෙෂල් රෙක්වස්ට් මැනේජර් මැනේජර්ස්ලාගේ තියෙන ස්පෙෂල් රෙක්වස්ට් පාවිච්චි කරන්නත් පුළුවන්. මේ මොනවද ජොබ් වේකන්සි කී දෙනෙක් අපිට ඕන වෙනවද කියලා ID එකක් ගන්න. හරි. ඒක දෙනවා ඒ විතරයි. ඊට පස්සේ ID එකක් ගත්තන් පස්සේ කී දෙනෙක් ඕනද සහ වේකන්සි කීයක් තියෙනවද කියලා අපි යනවා යුනිට් ස්ටෙප් එක. තමයි යස්. තමයි සටේජ් ජොබ් රික්වයර්මන්ට්. කියන්නේ අපි ජොබ් රික්වයර්මන්ට් එක තහවුරු කරගන්න සම්බන්ධයෙන් අවබෝධයක් ගන්න හරියාවා. මේ ස්ටෙප් එක සිදු කරන එක මාරම වැදගත්. Having identified job vacancies, රැකියා කියන vacancies හඳුනාගත්තෙන් පස්සේ අපි should ascertain job requirements. මෙන්න මේ step එක හරියට සිද්ධ කරනවා. හරි මේකට use කරන්න පුළුවන් special job characteristic and qualification and qualities to be qualified to person to perform the job. කියන්නේ JD එකයි JS එකයි පාවිච්චි කරන්න පුළුවන් මේ step එක අපිට සිදු කරන්න. හරි JD එකයි JS එකයි කියන්නේ කියලා මොකද කියලා දන්නවද? ඉතින් මේ ඩොකියුමෙන්ට් එක පාවිච්චි කරන වෙලාව මේකද කියන්නේ. මේක පාවිච්චි කරලා අපිට මේ හරි කියන්නේ අවබෝධයක් කියන්නේ අවශ්‍යතාවය හරියට අවබෝධ කරගන්න පුළුවන් මේ ජොබ් වලටදී. මේ JD එක JS එක පාවිච්චි කරන්න පුළුවන් කියලා කියන්නේ. ස්ටෙප් ටී කියන්නේ තේරෙනවා කියලා හිතනවා. දැන් මුලින් කරේ වේකන්සි ටික වේකන්සි කීයක් තියෙන හොනේද කියලා අපි හොයන එක. ඊට පස්සේ වේකන්සි වල අවශ්‍යතාවය අපි හරියට අවබෝධයක් ගන්න ID එකක් ගන්න. ඒකට අපිට JD එක JS එක පාවිච්චි කරන්න පුළුවන්. තමයි මේකදී. ඊට පස්සේ ඒක කරයින් පස්සේ එනවා third step එකට. හරි. third step එකේදී වෙන්නේ මේ වගේ දේ. consider factors affecting requirement. කියන්නේ දැන් අපි second step එක කරගෙන පස්සේ අපිට දැන් recruitment process එක කරන්න බලපාන සාධක ටිකක් තියෙනවා. ඒ recruitment process එක කරන එකේන recruiter මෙන්න මේ ෆැක්ටර්ස් ටික ගැන සැලකිල්ලක් දක්වන්න ඕනේ මෙන්න මේ තර්ඩ් ස්ටෙප් එකේ. මෙන්න මේ සාධක ගැන සැලකිල්ල දක්වන එක වැදගත්. මේ සාර්ථකව රෙක්රූට්මන්ට් ප්‍රොසෙස් එක කරන්න. තමයි මේ තර්ඩ් ස්ටෙප් එකේදී මෙහෙම ස්ටෙප් එකක් දාලා දීලි මේ ෆැක්ටර්ස් ගැන සැලකිල්ලක් දක්වීම සඳහා. දැන් බලමු මේ මොනවද ෆැක්ටර්ස් කියලා. This is very important to consider that factors affect the recruitment effect. මුලින්ම දින ෆැක්ටර් එක තමයි ඔර්ගනයිසේෂනල් රෙක්රූට්මන්ට් පොලිසි. දැන් ඒ කියartifactId කියන්නේ ආයතනයේ ආකර්ෂණීය සිදු කිරීම සඳහා යොදාගන්නේ මොන වගේ ප්‍රතිපත්තියක්ද කියලා අපි සාකච්ඡා කරමු. ඒකට ප්‍රතිපත්ති දෙකක් තියෙනවා. ඉන්ටර්නල් රෙක්රූට්මන්ට් පොලිසි සහ එක්ස්ටර්නල් රෙක්රූට්මන්ට් පොලිසි කියලා එක. තේරෙනවද? ඉන්ටර්නල් රෙක්රූට්මන්ට් කියලා කියන්නේ අපි ආයතනයේ ඇතුළේ ඉන්න කට්ටිය තමයි ආකර්ෂණීය සිදු කරගන්නේ. හරි. ඒකමයි පොලිසි එක ආයතනයේ යූස් කරනවා. අනිත් ආයතනයේ තියෙන පුළුවන් එක්ස්ටර්නල් රෙක්රූට්මන්ට් පොලිසි යූස් කරනවා. ඒ කියන්නේ අපි ආයතනයේ ඇතුළේ ඉන්න කට්ටිය නෙමෙයි පිටේ ඉන්න දුප්පත් කට්ටියම අපි කට්ටිය ආකර්ෂණීය සිදු කරගන්නවා අපි දින වේකන්සි වල. අන්නේ මොකද්ද අපි ආයතනයේ යන පොලිසිය එක කියලා අපි කන්සිඩර් කරලා බලන්න ඕනේ. يعني මේ ස්ටෙප් එකේ. ඊපස්සේ පොස්ට් එක. උච්චර පොස්ට් එකක් යනවාද කියලා අපි නිකන් ඐඩී එකක් පොස්ට් එකක් යනවාද කියලා ඒක නිකන් බලන්න ඕනේ මේ රෙක්‍රූට්මන්ට් ප්‍රොසෙස් එක සිද්ධ කරන්න. يعني උච්චර පොස්ට් එකක් යනවාද කියලා අපි බලන්න ඕනේ. සේම් එම්ප්ලොයි මාකට් කන්ඩිෂන්. හරි. දැන් මාකට් කන්ඩිෂන් එක කතා කරනකොට මාකට් කන්ඩිෂන් තියෙන පුළුවන් දෙවිදිහක. හරි ටයිට් මාකට් කන්ඩිෂන් කියලා විදියක් තියෙනවා. තව එකක් තියෙනවා ලූස් මාකට් කන්ඩිෂන් කියලා. දැන් ටයිට් මාකට් කන්ඩිෂන් එක කියලා කියන්නේ මේ වගේ. දැන් හිතන්නකො අපිට අවශ්‍ය වෙනවා එක්තරා විදිහේ සේවකෙක්. කියන්නේ එක සේවකෙක් අපිට අවශ්‍යයි. දැන් ජොබ් මාකට් එක බලනකොට මේ ඒ වගේ සේවකෙක් හොයාගන්න නැහැ. හරි. ඒ වගේ සේවකෙක් මාරම අඩුයි. ඒකට අපි කියනවා ටයිට් කියලා. මාකට් කන්ඩිෂන් එක. තවසේ අනිත් පැත්තට අපි දන්නව තව සේවකෙක් අපිට ඕන වෙනවා. අපි ජොබ් මාකට් එකේ ගියා බැලුවම මේ වගේ සේවකී ඕන තරම් ඉන්නවා. හරි ඒ වගේ දවට අපි කියනවා මාකට් කන්ඩිෂන් එක ලූස් කියලා. ඊනවයි මාකට් කන්ඩිෂන් එක ගැන සැලකිල්ල දක්වනවා. හරි මේක තේරුම් ගන්න ඉතන පස්සේ අපි එක තමයි එම්ප්ලොයිස් ටගේ ටයිප් එක يعني මොන වගේ ටයිප් එක එම්ප්ලොයිස් අද වුණා මැනේජර් ලෙවල් එකේ එම්ප්ලොයිස් අද නැත්නම් මැනේජර් ලෙවල් එකේ කියන්නේ කල්පිය දෝනේ එලා ID එකක් තියෙනවා. ඊපස්සේ ටයිම් එක මෙන්න මේ රෙක්‍රූට්මන්ට් ප්‍රොසෙස් එක කරන්න අපිට ඔච්චර කාලයක් යනවාද සහ ජොබ් ඇප්ලිකේෂන් අපිට ගේන්නවා ගන්න ඔච්චර කාලයක් යනවාද කියන එක ගැන සැලකිල්ලක් දක්වන්න ඕනේ. මේ ස්ටෙප් එකේදී ටික තමයි තර්ඩ් ස්ටෙප් එකේදී අපි කරන්නේ. ඊට පස්සේ මෙන්න මේ ඊළඟ සයිට් එකේ මෙන්න මේ ඕගනයිසේෂනල් රෙක්‍රූට්මන්ට් පොලිසි කියන එක ගැන ගොඩක් කතා කරලා තිනවා. ඒ කියන්නේ
මං කියවන පොලිසි රෙක්ුණු පොලිසි දෙවිදියක් තියෙනවා කියලා ඉන්ටර්නල් රෙක්ුණු පොලිසි එක්ස්ටර්නල් රෙක්ුණු පොලිසි කියලා. ඒ වල ඇඩ්වාන්ටේජස් වගේම ඩිස්ඇඩ්වාන්ටේජස් මේ පල්ලිය සයිඩ් වල අපිට දීලා තියෙනවා. දැන් මුලින් කතා කරන්නේ ඉන්ටර්නල් රෙක්ුණු පොලිසි කියන කියන්නේ මේ කියන්න තිබින මෙන්න මේක තමයි කතා කරන්නේ. ඉන්ටර්නල් රෙක්ුණු පොලිසි එකේ තියෙන වාසිතාව වාසි ඒ කියන්නේ ආයතන ඇතුලෙන් තමයි අපි ආකර්ෂණය කරන්නේ. කරනකොට දින වාස් ගත්තොත් actual employees who excel in career deal يعني career development එකක් expect කරන employees ලාව attract කරගන්න මේක හොඳ chance එකක් කියලා කියනවා. පිටින් කට්ටිය ආකර්ෂණය කරනවා. මිසොරි පිටින් නෙමෙයි ඇතුලෙන් ඇතුල ආයෙ ඇතුලෙන් ඉන්න කට්ටිය ආකර්ෂණය කරනකොට ඒගොල්ලන්ට වෙන chance එකක් කියලා කියනවා. It is possible to retain current appropriate employees. කියන්නේ current ඉන්න සුදුසු සේවකයන් ආයතනයේ රඳවා ගන්න පුළුවන් වෙනවා කියලා කියනවා මේ විදිහට කියනවා. වසේ මොටිවේට් කරන්ට් එම්ප්ලොයිස් එක ඉන්න සේවකයෝ මොටිවේට් කරන්න මේ විදිහ යූස් කරන්න පුළුවන් කියලා කියනවා. කියන්නේ වීකන්සි එකක් ඇති වුණාම අපි ඒගොල්ලන්ව තමයි කියන්නේ ආයතන ඇතුළෙන් තමයි අපි ආකර්ෂණය සිදු කරන්නේ මේ මොකටද මේ වීකන්සි ටික ෆිල් කරන්න. ඒකට ඒ කට්ටිය මොටිවේට් කරන්න ලෙස් කොස්ට් කියන්නේ ලෙස් එක සාපේක්ෂව අඩුයිලු. ඒ වගේම ඔරියන්ටේෂන් වගේ දේවල් වලට වැඩි කාලයක් දක්වන්න ඕනේ කියලා කියන කොස්ට් එකක් ඕනේ කියලා කියනවා. මොකද ඔරියන්ටේෂන් එකක් ඕනේ නැහැ කියන ඉන්න කට්ටිය ඕනේ දාන්නේ. ඔයාලා ඒගොල්ලෝ ආගෝ සංවිධානය කියන ව්‍යාපාරික පොලිස් කියන ඔර්ගනයිසේෂන් එක කියලා දන්නවා. කරන්ට් කට්ටිය නෙවෙයි නිසා ඔරියන්ටේෂන් යන කොස්ට් එක අඩුයි. ස්කෑන් වීකන්සි සින් ෂෝටර් පීරියඩ් ආයතන ඇතුළෙම දාන නිසා මේ ෂෝට් පීරියඩ් එකකින් කරගන්න පුළුවන් කියලා කියනවා මේ වීකන්සි ෆිල් කරනවා. හරි encourage sound level management relationship හරි වාසිය දැන් disadvantages හරි කියන්නේ අතුලෙන් කටි ආකර්ෂණය කරන එකේ disadvantages තමයි දැන් ඔය කතා කරන්නේ. prevent from following is the new knowledge and skill කියන්නේ ආයතනයේ new knowledge and skill එන්නේ නැහැ. ඒක අවශ්‍යත් ඒ වගේම avoid new blood කියන්නේ අලුත් ideas තියෙන කට්ටිය يعني අලුතෙන්ම නෙමෙයි ඉන්න කට්ටියම නෙවෙයි දවන්නේ ඒතකොට අලුතෙන් ඉන්න කට්ටිය එන්නේ නැහැ. එන් නිව් බ්ලඩ් එක එන්නේ නැහැ කියනවා. ඒ කියන්නේ සල්ලෝ යි අලුතෙන් එන්නේ නැහැ වගේ ඉන්න කට්ටියම නේ විදවන්න තමතර අලුත් ඐඩියාස් අලුත් ඇටිටියුඩ්ස් ඒ වගේ දේවල් එන්නේ නැහැ ෆයිටින් ඇතුළත. ඒක ඩිස්ඇඩ්වාන්ටේජ් එක මේක. තවසෙ less possibility of selecting more appropriate person. කියන්නේ වඩාත්ම appropriate කෙනාව තෝරගන්න තියෙන අඩු possibility එක. හරි. එහෙම වෙන්න පුළුවන් සාපේක්ෂව. තවසෙ ට්‍රේනින් කරන කොස්ට් එක high කියලා කියනවා. පිටින් අපි කට්ටිය ආකර්ෂණය කරගන්නවා. පිටින් කට්ටිය ආකර්ෂණය කරගැනීමේදී තියෙන වාසි සහ අවාසියම දැන් කතා කරන්නේ. ඇඩ්වාන්ටේජස් එක්ස්ටර්නල් රිකෘට්මන්ට්ස් ඇඩ්වාන්ටේජස් possibility of higher person with new knowledge and skills. අඩු skills knowledge තියෙන කට්ටිය බඳව ගන්න පුළුවන් කියලා කියනවා. හරි. සරලයි. මාසි obtain new blood අලුත් කට්ටිය බඳව ගන්නවා. එතකොට අර තියෙන අලුත් attitudes තව experience වගේ තව knowledge එකේ දේවල් ටික ආයතන ඇතුළට එනවා අලුත්ම කට්ටිය නිසා. එතකොට ඒක හොඳ advantage එක. more possibility to select most appropriate person. most appropriate කියන්නේ වඩාත්ම සුදුසු පුද්ගලයා තෝරගන්න මේක හොඳ අවස්ථාවක් සහ valid එකක් තියෙනවා කියලා කියනවා. can obtain executives and specialists who are more young there the service team training කරන්න stay සාපේක්ෂව අඩු කියලා කියනවා. apply for entry-level jobs අවර වලින් කියවනේ අරග entry-level jobs වලට use කරන්න බෑ කියලා. මේක entry-level jobs වලට use කරන්න පුළුවන් කියලා කියනවා. කියන්නේ දැන් ඇතුලේ ඉන්න කට්ටිය qualified කට්ටිය ඇතුලේ නැත්තම් ආයතන ඇතුලේ නැත්තම් මේ method එක use කරන්න පුළුවන් කියලා මේ අන්තිමේදී කියනවා. ඊට පස්සේ disadvantage මේ method එකේදී reduce motivation of current employees that putting කට්ටිය ගන්නකොට ඇතුළේ ඉන්න කට්ටියගේ motivation එක අඩු වෙනවා. හරි. පස්සේ high cost recruitment සහ orientation වලට cost එකක් වැඩි. මොකද අර අලුතෙන් කට්ටිය ගන්න නිසා එයාලට ආයතන වෙනවා කිසි ID ගන්න. ඒතර orientation එකේ හොඳට කරන්න ඕනේ. ඒක program ටිකේ. එතකොට මේ cost එකක් වැඩි.
කන්සිඩරබල් ටයිම් පීරියඩ් කියන්නේ කාලය තරමක් ගත වෙනවා. අද ඒගොල්ලන්ගේ ඇප්ලිකේෂන් කෝල් කරන්න ඕනේ, ඉන්ටර්වියු කරන්න ඕනේ, වගේ ප්‍රොසෙස් එකක් යනවා. පෑඩ් ඇෆෙක්ටිව් ලේබර් මැනේජ්මන්ට් රිලේෂන්ෂිප් කියන්නේ ශ්‍රමික කලමනා ගන්න රිලේෂන්ෂිප් එකට නෙගටිව් විදිහට මේක පාවිච්චි වෙන මේ කියන්නේ මේ ඉෆෙක්ට් වෙන්න පුළුවන් කියනවා. මොකද මේ කට්ටිය පිටින් මේ වේගස් ෆීල් කරන්න කට්ටිය ගන්නකොට අහන්නේ වෙන්න පුළුවන් කියලා කියනවා. ඉම්පෝයි ටර්න් ඔන් ඉන්ක්‍රීස් වෙන්න පුළුවන් කියලා කියනවා. Less possibility to act the people who expect career development. හරි ඒ තේරෙන හරි මේක තමයි මේ කියන්නේ. තාම අපි කතා කරේ මෙන්න මේ ෆැක්ට් එක ගැන. හරි පොඩ්ඩක් අර තියෙන මේ දෙකේ තියෙන වාසිය වාසිය යන තරම් අපි බැලුවා. මුලින්ම බීප් පීරියඩ්. නාම ස්පාන් සයිඩ් එකේ තියෙන දැන් තර්ඩ් ස්ටෙප් එක හරි. පස්සේ අපි වෙනවා ෆෝත් ස්ටෙප් එකට. ආකර්ෂණය කරන්න යන කොට පටන් ගන්නේ ෆෝත් ස්ටෙප් එක කරනවා. මේ අපි වෙනවා. ගාමේ ප්‍රිපෙයාර් යුවර් ඇප්ලිකේෂන් ෆෝම්. හරි මේක ඉදින් කියන්නේ මෙයා කියනවා. අපි ඇප්ලිකේෂන් එක ෆෝල් කරන එක තමයි මේ ස්ටෙප් එක ඉදිරි කරන්නේ. දැන් මේක දෙවිධයකට කරන්න පුළුවන්. හරි දැන් ආයතනයට පුළුවන් ඇප්ලිකේෂන් එකක් ෆිල් හදලා මේ යුනිෆෝම් කියන්නේ ආයතනයට පුළුවන් ඇප්ලිකේෂන් එකක් හදලා ඉන්න ඇප්ලිකන්ස් වලට කියන්න මේක ෆිල් කරලා යවන්න කියන. ඒ වන් නැත්නම් අපිට පුළුවන් ඇප්ලිකන්ස් වලටම කියන්න එකක් ඒක කියන්නේ එක ඇප්ලිකේෂන් එකක් ඒගොල්ලන් ටෝන් විදියට හදලා අපිට යවන්න කියන. හරි දැන් ගත්තොත් පී ඇප්ලිකේෂන් එක හදලා ඒගොල්ලන්ට ෆිල් කරන්න දෙනකොට දැන් අපිට මුලින් දාන්න පුළුවන් මුලින්ම නම, ඊට පස්සේ ආගේ এডুকেෂන් එක, ඊට පස්සේ එක්ස්පීරියන්ස් එක. ඒ වගේ අපිට දාන්න පුළුවන්. එහෙම දුන්නේ පස්සේ ඇප්ලිකේෂන් 100ක් ආවොත් ඒ ඇප්ලිකේෂන් 100ම දින එකම විදියකට එකම ස්ට්‍රක්චර් එක තමයි යන්නේ. එසේම නම, ඊට පස්සේ අපි දානවා නම් මුලින්ම දෙවෙනියට এডুকেෂන් එක, ඊට පස්සේ එක්ස්පීරියන්ස් එක. ඒ විදියට එකම විදියකට තමයි යන්නේ. ඒක කම්පෙයාර් කරලා එනවායිස් කියන්නේ. ඒක ඇවිලුවේට් කරන්න ලේසි. දැන් අපි ගොත් මේ ඇප්ලිකන්ස් වල එවන්න කියලා මේ හදලා ඇප්ලිකේෂන් එයාල මුලින් නම දාන්න පුළුවන්. ඊට පස්සේ දැන් දෙන්නෙක් ගමු කෙනෙක් මුලින්ම නම දාන. පස්සේ ඊළඟට ඉන්න කෙනා දෙවෙනියට යාගේ এডুকেෂන් ලෙවල් එක දාන. ඉතින් තුන්වෙනියට එක්ස්පීරියන්ස් එක දාන. හරි දැන් තව එක්කෙනෙක් ගත්තොත් එයා මුලින්ම නම දාලා දෙන්න පුළුවන්. ඊපස්සේ එයා දෙවෙනියට දාලා දෙන්න පුළුවන් යාගේ එක්ස්පීරියන්ස් එක. දැන් කලින් එක්කෙනා දෙවෙනියට දාලා දෙන এডুকেෂන්. හරි ඊපස්සේ තුන්වෙනියට යාගේ ඊට පස්සේ ඔව් දෙවෙනියට එක්ස්පීරියන්ස් දාලා තුන්වෙනියට এডুকেෂන් දාන්න පුළුවන්. ඒ වගේ එකකට එක ස්ට්‍රක්චර් කරන්නේ ඔයාලා පොඩ්ඩක් කම්පෙයා කරන්න. දැන් ඔය වගේ ඇප්ලිකේෂන් 100ක් 500ක් අවුත් වෙනවා කම්පෙයා කරන්න ඉවැලුවේට් කරන්න පොඩ්ඩක් අමාරුයි. ඒ නිසා මේ තර්ඩ් එකට යන එක ලේසි ඇප්ලිකේෂන් කෝල් කරනකොට ඒකට අදාළ නෝට් එකක් මෙතන දීලා තිනවා. මේ ටික තමයි දීලා තින්නේ. should be reliable, understandable and complete. ඒක ඇප්ලිකේෂන් එක රිලයබල් වෙන්න ඕන, තේරුම් ගන්න පුළුවන් ඉන්න කම්ප්ලීට් වෙන්න ඕන. ඒ වගේ දේවල් ටිකක් තමයි කියලා තියෙන්නේ. it should be a well designed and carefully and soundly එක හරියට design කරන්න ඕන. ඒ වගේ note එකක් දීලා තියෙනවා PPT එකේ බලලා ගන්න. ඊට පස්සේ හතරවෙනි step එකත් හරි. හරි ඊට පස්සේ අපි වෙනවා පස්වෙනි step එකට. select the method of recruitment. දැන් recruitment methods ගත්තොත් හරි methods of recruitment. methods of recruitment ගත්තොත් පිට දෙවිදියක් තියෙනවා. හරි internal internal විදියට කට්ටිය recruit කරගන්න පුළුවන්. ඒ වගේම external කියන්නේ PT. හරි ඉන්ටර්නල් කියලා කියන්නේ ආයතනයේ දැනටමත් ඉන්න කට්ටියකින් ඒ වේකන්සි ටික ෆිල් කරගන්න අපිට රික්‍රූට්මන්ට් කියන්නේ රැකියාවට ඒ වේකන්සි එකට ආකර්ෂණීය කරගන්න පුළුවන් දැනට ඉන්න කට්ටිය කියලා. ඉන්ටර්නල් එකේ තියෙන්නේ එක්ස්ටර්නල් කියලා කියන්නේ අර මම කියන්නේ දෙවිදියක් ඉන්නවා කියලා. අර දැනට වෙන ඕගනයිසේෂන් වල වැඩ කරන කට්ටියයි ජොබ්ලස් කට්ටියයි. හරි ඒගොල්ලන්ව ආකර්ෂණය කරන්න පුළුවන් අපේ තියෙන ජොබ් වේකන්සි වලට මේ අප්ලයි කරන්න ආකර්ෂණීය හොඳයි ආකර්ෂණය කරගන්න පුළුවන්. දැන් මේ මෙතඩ්ස් දෙකෙන් ආයතනයට පුළුවන් එක විදියකට එක මෙතඩ් එකක් යූස් කරන්න පුළුවන් මේ රික්‍රූට්මන්ට් එක කරනකොට. ද ඉන්ටර්නල් මෙතඩ්ස් ගත්තොත් these methods are used when recruiting applicants within the organization.
ආයතන ඇතුළේ ඉන්න කට්ටියව රෙක්‍රූට්මන්ට් කියන්නේ ආකර්ෂණය කරන එක තමයි මේක ඉදි කරන්නේ. මේ මෙතන ඩිෆින් ආයතන යනවා නම් ආයතන ඇතුළේ ඉන්න කට්ටිය තමයි ආකර්ෂණය කරන්නේ. ද එක්ස්ටර්නල් ගත්තොත් these were the used to recruit job seekers outside the organization. Job seekers are these job seekers are employees who are working for the organization and people who are not currently employed but are seeking jobs. අර මම කිව්වා මේ දෙවිදිහ තමයි කියන්නේ. එඩි විදියටම ඉන්න පුළුවන් පිට ඉන්න කට්ටිය ආයතනයේ පිට ඉන්න කට්ටිය දෙක හරි මේ දෙකෙන් කැමති මෙතඩ් ටිකක් යූස් කරලා අපිට පුළුවන් ආකර්ෂණීය සිදු කරන්න. දැන් අපි ගත්තොත් ඉන්ටර්න් ආයතන ඇතුළේ ඉන්න කට්ටියව රෙක්‍රූට්මන්ට් එක ගැන ආකර්ෂණය කරනවා නම් අපිට මේ ක්‍රම කීපකින් දීලා කියන්නේ ආයතන ඇතුළේ ඉන්න කට්ටියව ආකර්ෂණය කරගන්න පුළුවන්. මේ වර්ඩ් ඔෆ් මවුත් පෝස්ටිං බිඩින් දේවල් ටික කරලා අපිට පුළුවන් මේ ආයතන ඇතුළේ ඉන්ටර්නල් කට්ටිය කොළඹව ගන්න. කියන්නේ අපේ ජොබ් එක සිවිල් කරගන්න කොළඹව ගන්න පුළුවන් ආයතන ඇතුළේ. මොන පී ටික මුලින් බලමු, ඊට පස්සේ අපි බලමු එක්ස්ටර්නල් පැත්ත. හරි. සිම්පල් වර්ඩ් ඔෆ් මවුත් කියන්නේ මූල් කටවචනය තමයි සරල view. The management informs it. Internal relevant employees verbally about the job vacancies and request them verbally to apply. අනේ කාටේ අතනින් කියලා ඒගොල්ලන්ට apply කරන්න කියලා කියනවා. අතනේ ඇතුළේ ඉන්න කට්ටියට ඒක තමයි සරලව කියන දේ තේරුම් ගන්න ලේසියි. ඊට පස්සේ job posting and bidding notifying job vacancies or vacancies in organization notice board. Notice board වල post කරන organization එක ඇතුලේ organizational board sorry ඔර්ගනයිසේෂන් එක ඇතුලේ තියෙන මේවල මේ පෝස්ට් කරනවා මේ මොනවද කියන්නේ කියන්නේ තියෙන වේකන්සි ගැන ආයතන ඇතුලේ තියෙන බෝඩ් නෝටිස් බෝඩ් වල පෝස්ට් කරනවා. මම මේ ස්ටෙප් එකේ දී කිං ආයතන ඇතුලේ ඉන්න කට්ටියව ආකර්ෂණය කරගන්න පුළුවන් වෙනවා කියලා කියන්නේ. පස්සේ ස්කිල් ඇන්ඩ් එන්ට්‍රීස් ඇන්ඩ් මැනේජ්මන්ට් ඉන්වෙන්ටරිස්. ද ස්කිල් ඇන්ඩ් එන්ට්‍රීස් ආ මැනේජ්මන්ට් ඉන්වෙන්ටරිස් ඉන්වෙන්ටරිස් මොනවද කියලා අපි HRP කලින් ලෙසන් එකේදී කතා කරා. ඒක හැදින්නේ මොන වලින්ද කියලා අපි ඒකදී කතා කරා. හරි. ද ස්කිල් ඉන්ඩෙන්ට රිපෝස් ඩොකියුමන්ට් දැට් ස්පෙસિෆයි කම්පැනිස් ඔෆ් කරන් මැනේජරල් නන් මැනේජරල් එම්ප්ලොයිස් හරි කියන්නේ කලමනා කරන නොවන සේවකයන්ගේ තොරතුරු දීන්නේ මෙන්න මේ ස්කිල් ඉන්ඩෙන්ටරි එකේ සහ කලමනා කරන සේවකයන්ගේ දේවල් ටික දීන්නේ මැනේජ්මන්ට් ඉන්ඩෙන්ටරි එකේ. ඒක අපි මේ ඒක පොඩ්ඩක් අර හැදෙන විදිහේම කොහෙන්ද එන්නේ ඒ දේවල් ටික අපි HRP වල කතා කරා කලින් ලෙසන් එකේ. ඉතින් ඒක බලපු විනට ඩියා කැපි මේ ස්කිල් ඉන්වෙන්ටරි සහ මැනේජ්මන්ට් ඉන්වෙන්ටරි කියන්නේ මොකද්ද කියලා. හරි. ඉතින් ඒක යූස් කරලා මේ අපිට පුළුවන් ආයතන ඇතුළේ ඉන්න කට්ටිය පොළඹව ගන්න ඉතම ආකර්ෂණය කරගන්න පුළුවන් කියලා කියනවා. හරි. තමයි මේක කියන්නේ. ඊට සෙන්ට්‍රනෙට් එක using computers job vacancy can be advertised among current employees within the organization. හරි. ඔබ තේරෙනවානේ ආයතන ඇතුළේ තියෙන computers පාවිච්චි කරලා මේ කට්ටිය මේව කරගන්න එක ආකර්ෂණය කරගන්න එක ආයතන ඇතුලේ මේකන්ස් වලට මේක දි කියලා දැන් සක්සෙෂන් ප්ලෑන් අනුත්පාදක ප්ලෑන් කියන්නේ අනුත්පාදක සැලසුම් හරි රීප්ලේස්මන්ට් චාර්ට් හරි ඒවා යූස් කරලා අපිට මේ කරගන්න පුළුවන් මොකද්ද ඇතුළේ ඉන්න කට්ටියව ඒ වේකන්සි වලට ආකර්ෂණය කරගන්න පුළුවන්. දැන් මේ සක්සෙෂන් ප්ලෑන් ගැන කලින් ඒ ඉන්න මොකද්ද ඒක මුත්තක් අර පැහැදිලිව අපි මේ කලින් සෙෂන් එකේදී කලින් සෙෂන් එකේ කතා කරනවා. ඒක බලමු එක්කෙනාට මේක ගැන තයිඩ් එකක් ඇති. මොකද සක්සෙස් ප්ලෑන් එක කියන්නේ කියලා. ඒක පාවිච්චි කරලත් අපිට පුළුවන් මේ ආකර්ෂණය කරගන්න ඇතුළු ඉන්න කට්ටිය. හරි. ඊට පස්සේ කරන්න තියෙන external methods. ඒ කියන්නේ දැන් අපි internal methods අපි කතා කරා. දැන් ඊට පස්සේ කරන්න තියෙන external methods කියන. ඒක මම මේ තව ලෙසන් එක කියන තව වීඩියෝ එකකින් ගේන්නම්. මොකද මේ වීඩියෝ එක තව දෙකින් කට් වෙයි. අපි හිතේ පස්සේ ස්ටෙප් එකේ ඒක මම කිව්වා ඉන්ටර්නල් එක්ස්ටර්නල් විදිහට දෙවිදියක් තියෙනවා. ඒ දෙවිදින් කැමති මෙතනට පාවිච්චි කරලා අපිට ආකර්ෂණය කරගන්න පුළුවන්. අපි ඉන්ටර්නල් එක ගැන කතා කරා. මේ ඉන්න ලෙසන් එකේ එක්ස්ටර්නල් ලෙසන් එක එක්ස්ටර්නල් මෙතඩ් එක ගැන කතා කරලා තව ස්ටෙප් දෙකක් වගේ දින්නේ මේ ප්‍රොසෙස් එකේ ස්ටෙප් දෙක ගැන බලමු. හරි, thank you.